අඳකින් හරි සුන්දරි ආලවන්ත නිත් විදා මන්දහාස නංවනා. Welcome to the 𝗖𝗬𝗕 official YouTube channel. හෙලෝ ගයිස්, ඉතින් ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා ට්‍රෙන්ඩින් ගිය තවත් TikTok ටෙම්ප්ලේට් එකක් ගැන. ඉතින් ඔයාලට මම වීඩියෝ එකේ ඉස්සරහට දාලා තිබ්බා ප්‍රිවිව් එක, ඔයාලා ඒක බලලා එන්න ඇති කියලා මම හිතනවා. අන්න ඒ විදිහට කොහොමද වීඩියෝ එක හදාගන්නේ කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ link දෙකක් දාලා තියෙනවා. එකක් ටෙම්ප්ලේට් එක link එක, අනිත් එක ඔයාලට බලා ගන්න පුළුවන් මියසික් එකේ ලින්ක් එක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. කරන්ට් එක කැපුවා. හරි. සිග්නල් නැති වෙයිද දන්නේ අපි බලමු. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලා ටෙම්ප්ලේට් එකේ ලින්ක් එකට යන්න ඕනේ. ඉතින් මේ විදිහට ටෙම්ප්ලේට් එකේ ලින්ක් එකට යන්න. ටෙම්ප්ලේට් එකේ ලින්ක් එක මේ විදිහට ඕපන් කරගන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට use template in capcut කියන එකට ටච් එකක් දෙන්න. ඊට පස්සේ ආයේ මේ විදිහට load වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ටැග් කළා මම හිතන්නේ signal case එකක් තියෙනවා දැන්. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ ආයෙ එකක් බලා ගන්න පුළුවන්. මෙතන use template කියන එක ටච් එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලට පළවෙනි එක මම අර කිව්වා වගේ කළු පාට මං කිව්වේ නෑනේ කළු පාට බෑග්ග්‍රවුන්ඩ් එකක් ඕන වෙනවා ඔයාලට මේකට. එතකොට ඔයාලා කැමරාවට ගිහිල්ලා ඔයාලට ඇඟිල්ල තියලා ෆොටෝ එකක් ගහ ගන්න පුළුවන්. එතකොට කළු පාටනේ පේන්නේ. මේ විදිහට මම මේ ගහගත්ත ෆොටෝ එක මේකට ඉම්පෝට් කරගන්නම්. හරි. ඊගාව ෆොටෝ එක. ඒ කියන්නේ ඔයාලගේ ෆොටෝ එක එකක් මේකට දාගන්න ඕනේ. මේ විදිහට බලන්නම් ෆොටෝ එක. මේ ෆොටෝ එක දාගන්න. හරි. ඊට පස්සේ ඔක්කොටම වටන බලා ගන්න පුළුවන් මේ තනි ෆොටෝ එක. ඉතින් next button එක උඩ touch එකක් දෙන්න. ඊට පස්සේ මේ loading effects කියලා එක ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට load වෙනවා. automatic load වෙලා ටෙම්ප්ලේට් ලින්ක් එක කියන්නේ දැන් මෙතන capcut කියලා උඩ තියෙනවානේ. ඒ කියන්නේ watermark එක අයින් කරන විදිය තමයි දැන් කතා කරන්නේ. මේ export කියන එකට touch එකක් දීලා මේ export without watermark කියන එකට touch එකක් දෙන්න. ඊට පස්සේ මේ විදිහට වීඩියෝ එක export වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේක export වෙලා ඉවරයි. ඊගාවට ඔයාලා යන්න ඕනේ ඔයාලගේ capcut එකට. capcut එකට ගිහිල්ලා මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දෙවෙනියට දාලා තියෙන මියුසික් ලින්ක් එක ඔයාලා ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගෙන ඒ වීඩියෝ එක දැන් තියෙනවානේ. අපි දැන් අර හදාගත්ත වීඩියෝ එක මේ new project එකකට add කරගන්න ඕනේ. මේ විදිහට මම වීඩියෝ එකට ගිහිල්ලා new project කියන එක උඩ touch එකක් දීලා එතකොට මේ විදිහට ඔයාලා හදාගත්ත වීඩියෝ එක add කරගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මේ විදිහට loading කියලා පෙන්නනවා. හරි. මේ capcut කියන මෙන්න මේ පිටිපස්සේ තියෙන ඔයාලට delete කරගන්න පුළුවන්.
ස්ක්‍රීන් රෙකෝඩ් එක වීඩියෝ දෙකකට සෙට් වුණේ මම හිතන්නේ ෆෝන් එක මොකක් හරි අවුල සීන් එකක් ගියා. මේක දැන් සද්දය අයින් කරන්න ඕනේ. මේකේ සද්දය අයින් කරන්න ඔයාලා මේක උඩ මේ වීඩියෝ ක්ලිප් එක උඩ ටච් එකක් දීලා මේ වොලියම් කියන එක උඩ මෙන්න මේ විදිහට අඩු කරලා දාන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ දැන් අර මං කිව්වේ දෙවෙනියට තියෙන ලින්ක් එක වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා. අන්න ඒ වීඩියෝ එක මේ ඒ වීඩියෝ එකේ සවුන්ඩ් එක මේ වීඩියෝ එකට දාගන්න ඕනේ. ඉතින් මේ ඔඩියෝ කියන එකට ගිහිල්ලා සවුන්ඩ් කියන එක යටතට යන්න. ගිහිල්ලා ඔයාලට මෙතන ෆයිල් එකක් වගේ එකක් තියෙනවා. අන්න ඒකට ටච් එකක් දීලා extract sound from video කියන එකට ටච් එකක් දෙන්න. දීලා ඔයාලා මම අර දාලා තියෙන ලින්ක් එකේ තියෙන වීඩියෝ එක මෙන්න මේකට ටච් එකක් දීලා import sound only කියන එකට ටච් එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට උඩින් බලා ගන්න පුළුවන් වේ ඔයාලට. ඊට පස්සේ මේ ධන ලකුණ ඔබන්න. ඊට පස්සේ මෙන්න මේ මෙන්න මේ කැල්ල කපලා අයින් කරලා දාමු. මේ විදිහට ඩිලීට් කරලා මේක එක්ස්පෝර්ට් කරගමු. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි වීඩියෝ හදාගන්නේ. මම හිතනවා මේ වීඩියෝ ගොඩක් වටින වීඩියෝ එකක් වෙන්න තියලා channel එක subscribe කරලා තියාගන්න. තවත් මේ වගේ අලුත් template තව අලුත් වීඩියෝ ඔයාලට මම අරගෙන එන්නම්. ඉතින් 2K වලට අනිවාර්යෙන් support එකක් දෙන්න. ඔයාලට සුබ දවසක්.